අකුරෙන් එන වචන ටිකක් බලමුකෝ අද. හායි යාළුවනේ, කොහොමද ඉතින් ඔයාලට? Easy Tamil Sinhala with Nirosha YouTube channel එකත් එක්කලා එකතු වෙන ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. එහෙනම් අපි අද වීඩියෝ එකට යමුකෝ. උයිර් එළුත්තුක්කල්. අපි මේ වෙද්දී ස්වර අකුරු හයක් ඉගෙනගෙන තියෙනවා. ආනා, ආවන්නා, ඊනා, ඊයන්නා, ඌනා, ඌවන්නා. අද අපි ඌවන්නා නැත්නම් ඌ අකුරෙන් එන වචන තමයි කතා කරන්න යන්නේ. ඌර්, ඌර්, ගම, ඌර්. ඌසි, ඌසි, ඉඳිකටුව, ඌසි. ඌංජල්, ඌංජල්, ඔන්චිල්ලාව, ඌංජල්. ඌදා නිරම්, ඌදා නිරම්, දම් පාට, ඌදා නිරම්. ඌදුවත්ති, ඌදුවත්ති, ඌදුවත්ති හඳුන් කූරු. අපි ආයි පාරක් වචන ටික බලමුකෝ. ඌර්, ඌසි, ඌංජල්, ඌදා නිරම්, ඌදුවත්ති. එහෙනම් යාළුවනේ අදට ගිහින් එන්නම්. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනින්ම හම්බ වෙමු. ලයික් එකක් දාලා අද වීඩියෝ එක ගැන කමෙන්ට් එකකුත් දාලා යන්න. නන්රි. මීන්ඩුම් සන්දිප්පෝම්..